දාම යන විකට් දෙක ගියා. දැන් නේ ගහන්න ගන්නේ. සෙමි යන්න පුළුවන් ඉවසීමෙන් බලන් ඉන්නකෝ ඔයා. ගහන්න දැන් ගහයි. ගහයි. ඒ කෝවන් චිත්‍රපටයේ ජංගු ඌ පේන්න නෑ නේ බං. මොන ජංගුවේද? හ්ම්. අකෝ ජංගු කියන්නේ මේ චිත්‍රපටයේ ප්‍රධාන නළුවා. ඌ නෑ. ඒයි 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 හලෝ හලෝ ඒයි චිත්‍රපටය බලනවා නම් පාඩුවේ බලපල්ලා බැලලා පල්ල එළියට. See why he did that, because it was a good delivery. It was on target. It was coming back. කවුද යකෝ මේ තව තියෙද්ද චිත්‍රපටි දෙකක් පෙන්නන පලයන්. හරි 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 මේ මට තේරෙනවා ඉතින් මේ මල්ලි ජය පරාජය කියන එක කාටත් පොදුයි. එක කණ්ඩායමක් දිනන ඕට ඉතින් එක කණ්ඩායමක් පරදිනවා තමයි ඉතින්. අද අවාසනාවන්ත විදිහට අපේ කොල්ලෝ පැරදුනා. එහෙමයි කියලා ඉතින් අපිට අපේ කොල්ලොන්ව එහෙම මේ ඉන්දියාවේ තනි කරලා දාන්න බෑනේ නේද? නේද? ඈ හරි හරි අපි ලබන පාර එහෙනම් හොඳ උත්සාහයක් ගමු. ඈ අනේ ටිකක් පලයන් බං යන්න..